සුබ දවසක් වේවා හැමෝටම. පරිප්පු කිලෝ එක තියෙනවා පිලිස් 450යි. මුං ඇට කිලෝ එක තියෙනවා ඩිනාර් භාගයයි. කඩල පරිප්පු කිලෝ එක තියෙනවා ඩිනාර් භාගයයි. කව්පි කිලෝ එක තියෙනවා පිලිස් 650යි. උළුඳු කිලෝ එක තියෙනවා පිලිස් 650යි. කඩල කිලෝ එක තියෙනවා පිලිස් 750යි. රතු කව්පි තියෙනවා කිලෝ එක 750යි. කහකුඩු කිලෝ එක තියෙනවා පිලිස් 750යි. මිරිස් කුඩු කිලෝ එක තියෙනවා ඩිනාර් 1යි. ගම්මිරිස් කුඩු තියෙනවා ඩිනාර් 2යි. කුරුඳු පොතු 500 තියෙනවා පිලිස් 750යි. මිරිස් කරල් තියෙනවා ග්‍රෑම් 400 පිලිස් 750යි. ගම්මිරිස් ඇට කිලෝ එක තියෙනවා 2,750යි. කරාබු රෙඩි 500 තියෙනවා ඩිනාර් 2යි. අබ කිලෝ එක තියෙනවා ඩිනාර් භාගයයි. උළුහල් කිලෝ එක තියෙනවා ඩිනාර් භාගයයි. කෑලි මිරිස් කිලෝ එක තියෙනවා ඩිනාර් 1 මාරයි. කොත්තමල්ලි කිලෝ එක පිලිස් 750යි. කසකස ඇට කිලෝ එක තියෙනවා ඩිනාර් 1 මාරයි. සූදුරු කිලෝ එක තියෙනවා ඩිනාර් 1 මාරයි. මාදුරු කිලෝ එක තියෙනවා ඩිනාර් 1යි. රුලන් කිලෝ එක තියෙනවා ඩිනාර් භාගයයි. කුරක්කන් පිටි තියෙනවා කිලෝ එක ඩිනාර් භාගයයි..